කහවත්ත කොටකෙතන ප්‍රදේශයේදී ඝාතනය ලක් වූ කාන්තාවගේ මරණයට හේතුව බර ආයුධයකින් හිසට සිදු කළ පහර දීමක් බව අද අනාවරණය වුණා. ඒ රත්නපුර පළාත් මහ රෝහලේදී සිදු කළ පශ්චාත් මරණ පරීක්ෂණයේදී රත්නපුර කහවත්ත කොටකෙතන ප්‍රදේශයේ විසූ 39 හැවිරිදි එච් චන්ද්‍රානි ස්වර්ණලතා මහත්මියගේ මෘත ශරීරය ඇලක තිබී සොයා ගැනීමෙන් අනතුරුව ඊයේ පස්වරුවේ රත්නපුර මහ රෝහල වෙත රැගෙන ඊට අදාළ පශ්චාත් මරණ පරීක්ෂණ අද පෙරවරුවේ සිදු කළේ විශේෂඥ අධිකරණ වෛද්‍ය ටිකිරි බණ්ඩාර මහතා විසින්. හිස පිටුපස කන් දෙක අතර හිස මුදුනේ හා බෙල්ල ඉදිරිපස යන ස්ථාන වලින් ගැඹුරු කපුම් තුවාල එහිදී අනාවරණ වී තිබෙනවා. පොලිසිය සඳහන් කළේ නළලට ඉහළින් සහ දකුණු අතේ මහපටැංගිල්ල ප්‍රදේශයෙන් තවත් කැපුම් තුවාල තුනක් ඇති බවට අනාවරණය වූ බවයි. අධිකරණ වෛද්‍ය නිලධාරීවරයා විසින් මරණයට හේතුව වශයෙන් ලබා දී ඇත්තේ බර ආයුධයකින් හිසට පහර දීම හේතුවෙන් සහ ඒ හේතුව මත හිස් කබලට ඇති වූ බරපතල හානි හේතුවෙන් සිදු වූ මරණයක් බවටයි. මෙම කාන්තාව මිය යාමට පෙර හෝ මිය යාමෙන් අනතුරුව ස්ත්‍රී දූෂණයකට ලක් වී තිබේදැයි යන්න නිසැකවම තහවුරු කර ගැනීම සඳහා මෘත ශරීරයෙන් ලබා ගන්නා ලද කොටස් කිහිපයක් වැඩිදුර පරීක්ෂණ සඳහා යැවීමට නියමිතව තිබෙනවා. පශ්චාත් මරණ පරීක්ෂණයෙන් අනතුරුව මෘත ශරීරය ඥාතීන් වෙත බහර දුන්නා. අප වාර්තාකරු සඳහන් කළේ අවසන් ගෞරවය දැක්වීම සඳහා ඇගේ මෘත ශරීරය ඇයගේ මහගෙදර පිහිටි කහවත්ත හිරමඩගම ප්‍රදේශයට රැගෙන ගිය බවයි. මෘත ශරීරය බහර ගැනීම සඳහා පැමිණි මීගේ කාන්තාවගේ ස්වාමි පුරුෂයා සහ ඇය ඝාතනයට ලක්වන විට නිවසේ සිටි 12 හැවිරිදි පුත්‍රයාද ප්‍රථම වරට මාධ්‍ය වෙත අදහස් පළ කළා. උදැසීම ගියා. බණ්ඩියට ගෙදරට ගෑ ගහන. බණ්ඩියේ ගියා. පුරුෂයාම ඊට කලින් බණ්ඩියේ නැහැ ඊට පුතා හිටියා. පුතා දුවා මේ තාත්තා යම්මේ පැලී ඉන්නේ. නම් පැලට දුවගෙන ආවා පැල ගන්න. එතන ඊට කතා කළා මම. ඒගොල්ලෝ ඊට දුවගෙන ආවා ඊට බැලුවා අක්කා මේ සාන්ති නෑ ගෙදර ලී දිනවා මතන මෙතන මෙට්ටිය ඇතර මෙතන. ඒකම මම මිල්ලි කීට පොලිස් තිර ගියා. 7:45 විතර මං කාලේ ඉවරලා ආම්බරේට යන්න හදනවා අම්මා කාමරේට ගියා. අම්මා කාමරේට ගිහලා එන්න මම නිදාගත්තා. මං ඊට පස්සේ සාලේ ලයිට් එක ගනිමලා කාමරේට ඇවිල්ලා දොර වහගෙන නිදාගත්තා. ඊට පස්සේ 8:00 විතර එන්න මම නිදාගත්තා ඉන්දියා. තාත්තා දෙවියන්ට විතර ඇවිල්ලා කතා කරා. කතා කරාම තමයි ඇරුණේ. ඒක කතා කරලා ඊට පස්සේ අම්මා කෝ ඇව්වා අම්මා කාමරේ හිටියා කියලා. ඊට පස්සේ ආයේ කෙසේ වෙතත් පොලිසිය සඳහන් කළේ කාන්තාව ඝාතනය කිරීමට පෙර ස්වාමි පුරුෂයාගේ බාල සහෝදරයාද නිවසට පැමිණ ඇති බවයි. සකමතුන් අංශ 3ක් ඔස්සේ ඝාතනය සම්බන්ධයෙන් පරීක්ෂණ මෙහෙවන්නේ කොළඹ අපරාධ කොට්ටාසයයි. කහවත්ත කේන්ද්‍ර කරගනිමින් සිදු වූ 18 වැනි කාන්තා ඝාතනයත් සමග ප්‍රදේශයේ අදත් දිසුවේ පාළු ස්වභාවයකින් පොලිස් විශේෂ කාර්ය බලකාය විසින් ප්‍රදේශ ආරක්ෂාව තර කර තිබූ ආකාරය එහි අදත් සංචාරය කළ හිරු ප්‍රවෘත්ති කණ්ඩායමට දැකගත හැකි වුණා. මාළු කල්තැබීම සඳහා යොදන අයිස් පිටකොටුව ප්‍රදේශයේ සිසිල් බීම නිෂ්පාදනයට යොදා ගන්නා බවට තොරතුරු හෙළිව තිබෙනවා. ධීවර සංස්ථාවෙන් නිකුත් කරන මාළු අයිස් පිටකොටුවේදී බීම අයිස් බවට පත්වන අයුරුයි අද CIA හෙළිදරව්ව. දිනපතා ලක්ෂ සංඛ්‍යාත ජනකායක් පිටකොටුව ප්‍රදේශයේ ආශ්‍රිතව ගැවසෙනවා. එම ජනතාවගේ පිපාසය සංසිඳවීම සඳහායි මෙවැනි සිසිල් බීමහල් පිටකොටුව පුරා ස්ථාපිතව ඇත්තේ. මේ දිනවල පවතින අධික උණුසුම් කාලගුණික තත්ත්වය මෙවැනි ස්ථානවල දෛනික ආදායම කිහිප ගුණයකින් ඉහළ දමා තිබෙනවා. හිරු CIA වෙත තොරතුරු වාර්තා වූයේ මෙම බීම නිෂ්පාදනය සඳහා ධීවර සංස්ථාවෙන් නිකුත් කරන මසුන් කල්තැබීම සඳහා යොදන අයිස් භාවිත කරන බවයි. අප ඒ සම්බන්ධයෙන් ධීවර සංස්ථාවේ නිලධාරියෙකුගෙන් මෙලෙස ප්‍රශ්න කළා. ප්‍රමිතියෙන් තොරව සිසිල් වීම නිෂ්පාදනය කරන පිටකොටුවේ ස්ථාන පාරිභෝගික සේවා අධිකාරියේ විශේෂ වැටලීම් අංශයේ නිලධාරීන් විසින් ඊයේ මෙලෙස වටලනු ලැබුවා. මේ අයිස් බහා තිබූ පෙට්ටිවල ඇතුළත තත්වයයි. ඇතම් ස්ථානවල අයිස් කැඩීම සඳහා මලකඩ සහිත ආයුධද භාවිත කර තිබුණා. නැන ගහන එකෙන් ගහනවද නැ අයිස් කැඩීම? නල මාර වැඩ කරන්නේ. මරයි ජානේ මරන්නේ මේ යකඩ නේ. නේද බලන්න මේ කොච්චර මලකඩද කියලා. මේ කොටුව දුම්රිය පොළ ඉදිරිපිට ඇති තවත් සිසිල් බීම අලවිසලක්. අයිස් තියනා නේද? කොහෙන්ද අයිස් කියන්නේ? අපිට ගේන්න ඕනේ. දේවර සංස්ථායෙන් කියන්නේ ආදන්න. නෑ ඒක.
වෙළඳුන් එලෙස පැවසුවත් මෙම ස්ථානවලට අයිස් සපයන පුද්ගලයා පැවසුවේ තමන් මෙම අයිස් ගෙන එන්නේ ධීවර සංස්ථාවෙන් බවයි. කොහෙන්ද ගත්තේ? ධීවර සංස්ථාව. මාළුන්ට දාන එක. නෑ නෑ මාළුන්ට නෑ. බීම වලට කො. නෑ ධීවර සංස්ථාවේ බීම හදන්නේ නෑ නේ. නෑ නෑ. ඒක ධීවර සංස්ථාවේ මාළු හදන ඉඳලා මාළු වලට යන අයිස් තමයි ඒගොල්ලෝ එවන්නේ. මෙයා aran තියෙන ධීවර සංස්ථාව. ධීවර සංස්ථාවේ බීම හදන්නේ නෑ. බීම හදන්නේ නෑ. හරි ධීවරනේ. පාසල් දරුවන්ටද මෙම ස්ථානවලින් සිසිල් බීම අලෙවි කරන අයුරු අප කැමරා කාචයේ සටහන් වූයේ මෙලෙසි. මෙහිදී පරිභෝජනයට නුසුදුසු ලෙස බීම සකස් කළ වෙළඳුන්ට අවවාද කිරුණු අතර ඔවුන්ට එරෙහිව පාරිභෝගික සේවා අධිකාරියේ නිලධාරීන් නඩු පවරනු ලැබුවා. පුත්තලම කරුලගස්සෝය ප්‍රදේශයේ මාස 6ක් වයසදී බිලින්දියක මීයාමේ සිද්ධියක් සම්බන්ධයෙන් සැකපිට ඇගේ පියා සහ මවගේ නැගණිය කරුලගස්සෝය පොලිසිය අතරංගුරගෙන තිබෙනවා. මීගේ බිලින්දියගේ මව මීට මාසෙක අමාරකට පමණ පෙර විදේශ ගත වී ඇති බවයි පොලිසිය සඳහන් කළේ. පුත්තලම කරුලගස්සව අටේ කනුව ප්‍රදේශයේ පදිංචි සුනිල් ප්‍රේමරත්න සහ W සජීවණිය යන මව්පියන්ට දාව හිරුනිකා මදුෂානි නම් මෙව බිලින්දිය උපත ලබනවා. මීට මාසයක හමාරකට පමණ පෙර බිලින්දියගේ මව මැද පෙරදිග රැකියාවකට ගොස් ඇති අතර පසුව ඇගේ වගකීම බහර වී ඇත්තේ පියා සහ මවගේ නැගණිය වෙතයි. පොලිසිය පැවසුවේ බිලින්දියගේ මව සහ පියා නිත්‍යානුකූලව විවාහ වී නොමැති බවයි. පියා සහ මවගේ නැගණිය අතරද අනියම් සම්බන්ධතාවක් තිබෙන බවට පරීක්ෂණවලදී තොරතුරු අනාවරණය වී තිබෙනවා. මේ අතරතුරු පසුගිය 4 වෙනිදා සය මාස වයසැති බිලින්දිය පුත්තල මූලික රෝහල ඇතුළත් කෙරෙන්නේ හදිසියේ රෝගාතුර වීම හේතුවෙන්. එදින උදෑසන 8:30ට පමණ බිලින්දිය මිය ගොස් ඇති අතර ඇයගේ පශ්චාත් මරණ පරීක්ෂණේ පවත්වා ඇති හලාවත මහරෝහලේදී. හලාවත මහරෝහලේ විශේෂඥ අධිකරණ වෛද්‍ය DK විජයරත්න මහතා විසින් පැවැත්වූ මෙම පරීක්ෂණයේදී අනාවරණ වී ඇති හිසේ ඇති වූ තැලුම් තුවාල හේතුවෙන් බිලින්දියගේ මරණය සිදු ඇති බවයි. එයනුව බිලින්දියගේ මරණයට සැකපිට ඇගේ පියා සහ මවගේ නැගණිය ඒ රාත්‍රියේ කළුවරගස්සෝය පොලිසිය අතරංගුරගෙන තිබෙනවා. කෙසේ වෙතත් අවුරුදු 5ට අඩු දරුවන් සිටින කාන්තාවන්ට විදේශගත වීම තහනම් කර තිබියදී මෙම් බිලින්දියගේ මව විදේශගත වූයේ කෙසේද? සාමදාන විරුචකාරයෙක් වශයෙන් මගෙන් සහතිකයක් ගන්න ආපු අවස්ථාවේදී දැන් මාසයකට හමාරකට උඩදී මම පැවසුවා කිරි දරුවා දාලා ඕගොල්ල පිටරට යෑමේදී වෙන්නේ ලෝක විනාශයක්. ඕගොල්ලන්ට ගාමට් එකට ගිහිල්ලා හරි ආදායම් මාර්ගයක් හොයාගන්න පුළුවන්. මම ඒ කටයුත්ත කරන්න ඉඩ දුන්නේම නැහැ. හොර රහසේ ඒජන්ට්යක් හරහා කොළපොත් හදාගෙන හොර ඒජන්සියක් හරහා තමයි රට ගිහිල්ලා තියෙන්නේ. ඇයිගේ විදේශගත වීම සම්බන්ධයෙන් තොරතුරු ලබා ගැනීම සඳහා අප විදේශ සේවා නියුක්ති කාර්යාංශ නිලධාරියෙකු සම්බන්ධ කර ගැනීමට උත්සාහ ගත්තත් එය සාර්ථක වූයේ නැහැ. බිලින්දියගේ මරණය සම්බන්ධයෙන් අතරංගොර ගෙනුණු පියා සහ මවගේ නැගණිය අද පුත්තලම මහේස්ත්‍රාත් අධිකරණයට ඉදිරිපත් කිරීමෙන් අනතුරුව හෙට දක්වා ආරක්ෂිත බන්ධනාගාරගත කළා. මේ අතර මාතර අකුරස බංගම ප්‍රදේශයේ පදිංචිව සිට පසුගිය 20 වෙනිදා මියගේ 72 වැරදි පුද්ගලිකුගේ දේහය අද යලිගොඩ ගත්තා. ඒ අකුරස පොලිසිය මාතර මහේස්ත්‍රාත් අධිකරණයෙන් ලබාගත් නියෝගයකට අනුවයි. මියගේ පියදාස ලියන ගුණවර්ධන නම් මේ පුද්ගලයා තම බිරිඳගේ පහර දීමක් හේතුවෙන් ගිය වසරේ දෙසැම්බර් මාසයේදී රෝහල්ගත වී තිබෙනවා. මෙම පහර දීම සම්බන්ධයෙන් අකුරස්ස පොලිසිය පරීක්ෂණයක්ද ආරම්භ කර තිබුණා. පරීක්ෂණ කටයුතු පැවැත්වෙන අතරතුර පියදාස මහතා පසුගිය 20 වෙනිදා මිය යන අතර ඔහුගේ අවසන් කටයුතු සිදු කර ඇත්තේ අකුරස්ස පොලිසියේ දැනුවත් වීමකින් තොරවයි. ඉතින් ග්‍රාම සේවක නිලධාරිතුමියට දැනුම් දුන්නා. ඊට පස්සේ මේ විස්තරය කිව්වා මෙහෙම තාත්තට අම්මා ගහලා තමයි මේ තාත්තට උනේ. අම්මගේ නඩුවකුත් තියෙනවා. දැන් මේයි 10 තමයි ඒක විභාග කරන්නේ. ඉතින් ග්‍රාම සේවක නිලධාරිතුමිය කිව්වා එහෙනම් ප්‍රශ්නයක් නැහැ මම පොලිසිය දැනුවත් කරන්න. ඔයගොල්ලන්ගේ කටයුතු කරගන්න කියලා. මම දාන කරන්නේ නැති හින්දා අපි ආදාහන ගායක ගෙනියන හිතන් හිටියේ. ඊට පස්සේ ඒකට ලියුම දුන්න කාලාම කරන්නේ කියලා. සති දෙකක් තුනක් ගියාම පොලිසියෙන් කෝල් දීලා ඇහුවා කොහොමද බලා බලලා ආවේ. අද උදෑසන දේහය ගොඩගත්තේ මාතර අතිරේක මහේස්ත්‍රාත් මංජුල කරුණාරත්න සහ අධිකරණ වෛද්‍ය නිලධාරී වි සමරවිරණ මහතුරුන් ඉදිරියේ. එහෙදි අතිරේක මහේස්ත්‍රාත්වරයා නියෝග කළේ දේහය පශ්චාත් මරණ පරීක්ෂණය සඳහා යොමු කරන ලෙසයි. එමෙන්න මියගේ පියදාස මහතාගේ බිරිඳ අතරංගුවටගෙන බන්ධනාගාර මානසික රෝහලට ඇතුළත් කරන ලෙසද මහේස්ත්‍රාත්වරයා පොලිසියට නියෝග කර තිබෙනවා. තවත් දේශී පුවත් කිහිපයක් සමගින් රටවටා හිරු. රටවටා හිරු. ඔරුවල වාණි සංස්ථා භූමියේ රඳවා සිටි අලිපැටවකු වනජීවි දෙපාර්තමේන්තුවේ නිලධාරීන් ඊයේ රාත්‍රී සිය බහරයට ගත් අතර අදාළ වනාලියා අද ගම්පහ මහේස්ත්‍රාත් අධිකරණයට ඉදිරිපත් කිරීමෙන් අනතුරුව එහිදී නියෝග කෙරුණේ පින්නවල අලියනාථාගාරයට බාර කිරීමටයි. ඒ අනුව අද අදාළ අලිපැටවා පින්නවල අලියනාථාගාරයට රැගෙන ගිය අතර එහි සහකාර අධ්‍යක්ෂිකා දිනේෂා මානවඩු වෙනවිය අලිපැටවා පරීක්ෂා කිරීමෙන් අනතුරුව ප්‍රකාශ කළේ පාදී තුවාල හේතුවෙන් අලිපැටවාට ප්‍රතිකාර කිරීම අවශ්‍ය බවයි.
ප්‍රවීණ ගත්කතුවර කුමන මහගමසේකරයන්ගේ 86 වන ජන්මදින සමරුම කිරිඳිවැල රදාවාන මහගමසේකර මහ විද්‍යාලයේදී අද පෙරවරුවේ පැවැත්වුණා. මෙම අවස්ථාවට ආචාර්ය පණ්ඩිත අමරදේවයන් ඇතුළු කලාකරුවන් පිරිසක් එක්ව සිටියා. මහගමසේකර ගී පොතනම් හේත සංගීතයේ මුසුකල මීවිත අමරදේව කොරුපතන යානෝයි ව්‍යාපෘති හේතුවෙන් අහිමි වන නිවාස සහ ඉඩම් වලට වන්දි මුදල් කඩිනමින් ලබා දෙන්න ඉල්ලමින් ඒ අවට ගම්මාන නමික ජනතාව අද හොරෝපතන නගර මැදයේදී විරෝධතාවක නිරත වුණා. හම්පතර දිස්ත්‍රික්කයේ සමෘද්ධි සංවර්ධන නිලධාරීන්ගේ තැන්පත් මුදල් චක්‍රලේඛ උල්ලංඝනය කරමින් සුළු පොලියකට තම පාක්ෂිකයන්ට ලබා දෙන බවට සමෘද්ධි අමාත්‍යවරයාට විරෝධය පළ කරමින් සමෘද්ධි සංවර්ධන නිලධාරීන් සහ සමෘද්ධිලාභීන් පිරිසක් අද පෙරවරුවේ තංගල නගර මැදයේ උද්ඝෝෂණයක නිරත වුණා. අක්මීමන නරාවල ගල්වලු ගොඩකන්ද ජල ව්‍යාපෘතියක් අතරමඟ නතර කිරීම හේතුවෙන් මතුවෙති ගැටලු සාකච්ඡා කිරීම සඳහා බෝපී පෝදෙල ප්‍රාදේශීය සභා රැස්වීමට අද පැමිණි ආණ්ඩු පක්ෂයේ සහ විපක්ෂයේ මන්ත්‍රීවරුන් අතර උණුසුම්කාරී තත්ත්වයක් හටගත්තා. ප්‍රාදේශීය සභාවේ සභාපතිවරයා සහ උපසභාපතිවරයා මෙම ව්‍යාපෘති අඩාල කිරීමට උත්සාහ කරන බවටයි විපක්ෂයේ මන්ත්‍රීවරුන්ගෙන් චෝදනා එල්ල වුණේ. දැන් ක්‍රීඩාපුවත් ශ්‍රී ලංකා ක්‍රිකට් අතුරු කමිටුව පත්කිරීමේදී තමන්ට තර්ජන හා ගර්ජන වලට මුහුණ දීමට සිදුව බව ක්‍රීඩා මාත්‍ය නවීන් දිසානායක මහතා පවසනවා. ජාත්‍යන්තර ක්‍රීඩා දිනයේ සැමරීමේ නිල උත්සවයට එක්වමින් අමාත්‍යවරයා ඊයේ මේ බව පැවසුවා. එක්සත් ජාතීන්ගේ ජාත්‍යන්තර ක්‍රීඩා දිනය ඊයේ රෙදී තිබුණා. ශ්‍රී ලංකාවේදී එය සැමරීම සිදුුනේ නුවරඑළිය තුරංග තරඟ ක්‍රීඩා පිටියේදී. ඒ ක්‍රීඩා මාත්‍ය නවීන් දිසානායක මහතාගේ ප්‍රධානත්වයෙන් නිරෝගී හා ප්‍රීතිමත් පරපුරක් බිහි කිරීම සඳහා ක්‍රීඩාවේ ඇති වැදගත්කම සමාජයට මුදා හැරීම පිණිසයි එක්සත් ජාතීන්ගේ සංවිධානය ජාත්‍යන්තර ක්‍රීඩා දිනයක් නම් කොට ඇත්තේ. ඊයේ පැවති මෙම උත්සවයේදී අදහස් දක්වමින් ක්‍රීඩා මාත්‍යවරයා පවසා සිටියේ ක්‍රීඩාව සම්බන්ධයෙන් තීරණ ගැනීමේදී කිසිදු පෞද්ගලික න්‍යායපත්‍රයන්ට ඉඩ නොතබන බවයි. නොයෙකුත් බාධක මැද නොයෙකුත් තර්ජන මැද මම ඉතාමත්ම දක්ෂ අතුරු කමිටුවක් දැන් පත් කළා තිබෙනවා. මේ අතුරු කමිටුවට සම්පූර්ණ නිදහස තිබෙනවා. ඒ ක්‍රීඩාව සම්බන්ධයෙන් තීරණ ගන්න මේ ක්‍රීඩාවට න්‍යායපත්‍ර නැහැ පුද්ගලික න්‍යායපත්‍ර නැහැ මේ ක්‍රීඩාවේ ක්‍රීඩකයන්ගේ න්‍යායපත්‍රය හා ක්‍රීඩාවේ ඔස්සන න්‍යායපත්‍ර පමණයි තියෙන්නේ හැම දෙයකටම දෙපැත්තක් තිබෙනවා නමුත් මම ක්‍රීඩාමෙති වශයෙන් සමස්ත බහුතරය කැමති දේ තමයි කරන්න යන්නේ එම නිසා සමහර කට්ටිය තරහ වෙන්න පුළුවන් සමා වෙන්න මේවා පුද්ගලික තීරණ නෙවෙයි නමුත් ක්‍රීඩාමෙතිවරයෙක් වශයෙන් මේ අතර ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනයේ වත්මන් පරිපාලනය පිළිබඳ දැඩි විමසිල්ලෙන් පසුවන බව ජාත්‍යන්තර ක්‍රිකට් කවුන්සිලය පවසනවා. හිරු ස්පෝර්ට්ස් කෝනර් සිදු කළ විමසීමකට ප්‍රතිචාර දක්වමින් ජගත් ක්‍රිකට් කවුන්සිලයේ මාධ්‍ය අංශයේ ප්‍රධානි සැමි උල් හසන් මහතා සඳහන් කළේ ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනයට අතුරු පාලක කමිටුවක් පත්කිරීම සම්බන්ධයෙන් අදාළ සීලු පාර්ශ්වයන්ගෙන් තොරතුරු ලබා ගැනීමට කටයුතු කරන බවයි. එසේ ලබා ගන්නා තොරතුරු සලකා බැලීමෙන් අනතුරුව අතුරු පාලක කමිටුව පත්කිරීමේ ක්‍රියාවලිය පිළිබඳ ඉදිරි තීරණ ගන්නා බවත් හසන් මහතා වැඩිදුරටත් සඳහන් කළා. මේ අතර ශ්‍රී ලංකා ක්‍රිකට් නව අතුරු පාලක කමිටු සමාජිකින් හෙට දිනේදී යළි රැස්වීමට නියමිතයි. මෙහිදී නව තේරීම් කමිටුව සඳහා සමාජිකින් තීරණය කර එය ක්‍රීඩා අමාත්‍යවරයාගේ අනුමැතිය සඳහා යොමු කරන බව අතුරු පාලක කමිටු සභාපති සිදත් වෙත්තමුනි මහතා හිරු ස්පෝර්ට්ස් කෝනර් වෙත පැවසුවා. අපි දැන් සුදානම් බිග් මැච් විශේෂාංගය ඔබ වෙත ගෙනෙන්නට. පිළියතර මධ්‍ය මහාවිද්‍යාලයේ සහ හොරණ දක්ෂිණ මහාවිද්‍යාලය අතර 14 වන සල්පිටි රයිගම් සටන දින දෙකක් පුරා පැවැත්වුණා මොරටුව ද සොයිසා ක්‍රිකට් ක්‍රීඩාංගණයේදී. තරගයේ පළමුවෙනි පන්දුර පහර දුන් හොරණ දක්ෂිණ ක්‍රීඩකෙන් සිය පළමු ඉනිමට සැලන් දැවී ලකුණු 104ක් රැස් කළා. රවිතු කල්හර ලකුණු 36යි. පන්දුවේදී හේෂාන් මදුශාංක කඩලු 4ක් බිඳ හෙළුවා. පිළිතුරින්ම ක්‍රීඩා කළ පිළියතර මධ්‍ය මහාවිද්‍යාලයේ කඩලු 7ක් දැවී ලකුණු 195ක් ලබාගෙන පළමු ඉනිම අත්ිටු වීමට තීරණය කළා. හර්ෂණ ගෝමස් නදවි ලකුණු 62යි. තරංග අමිලතර ලකුණු 52ක් රැස් කළා. පන්දු යවමින් කවිදු එරංග කඩලු 4ක් දවා ගත්තා. අද වර්ෂාව නිසා තරගයේ ජයපරාජයෙන් තොරව නිමාවන විට දෙවන ඉනිම ක්‍රීඩා ක්‍රමෙන් සිරි දක්ෂිලා ක්‍රීඩකෙන් කඩලු 5කට ලකුණු 82ක් ලබා සිටියා. අගනා පන්දු යමක නිරත වූ හේෂාන් මදුශංක ලකුණු 27කට කඩලු 5ක් දවා ගත්තා. සල්පිටි රයිගම් සටන ජයපරාජයෙන් තොරව අවසන් වුණු 11 වන අවස්ථාවමයි.